How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? මම නම් ඉතින් ගොඩක් හොඳින් ඉන්නවා. ඉතින් මම හිතනවා මගේ යාළුවෝ හැමදෙනාම අවුරුද්ද හොඳට සමරන්න ඇති කියලා. මම නම් ගොඩක් හොඳට අවුරුද්ද සැමරුවා. ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ පාඩම මගේ යාළුවන්ට අරන් ආවා. ඉතින් මගේ යාළුවන්ට මම මේ කියලා දෙන පාඩම් මාලාවේ මොනවා හරි වාක්‍යයක මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ වෙලාවෙම මට කෝල් එකක් දාලා අහන්න පුළුවන්. හදිසියවත් කෝල් එක ආන්සර් කරේ නැති වුණොත් මෙසේජ් එකක් එවලා තියන්න ඔයාගේ ප්‍රශ්නේ කියලා. තේරුණා නේද? ඔයාගේ ප්‍රශ්නේ ලියලා මට මෙසේජ් එකක් එවලා තියන්න. එතකොට මම අනිවාර්යෙන් මගේ යාළුවන්ට උත්තර දෙනවා. තේරුණා නේද? මම තමයි මේ පාඩම් මාලාව කරන්නේ. ඉතින් මගේ යාළුවන්ට මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් තව කෙනෙක්ගෙන් අහා ඉන්න බෑ. ඒ මගෙන්ම තමයි ඒ ප්‍රශ්නේ අහන්නත් ඕනේ. එතකොට මගේ යාළුවන්ට ගොඩක් පැහැදිලිව මේ පාඩම් මාලාව කරන් යන්න පුළුවන්. තේරුණා නේද? ඒ කියන්නේ ප්‍රශ්නයක් තියාගෙන අපිට ඉස්සරහට යන්න බෑ. අන්න ඒකයි මම කියන්නේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ වෙලාවෙම මගෙන් කෝල් එකක් දාලා අහන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් අද අපි පාඩම් පටන් ගමු. ඉතින් පාඩම් පටන් ගන්න කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. මේ මතක් කිරීම මගේ අලුත් යාළුවන්ට. ඉතින් අද පාඩම අලුත් යාළුවෙක් බලන්න මොකද්ද කරන්න ඕනේ? පල්ලෙහා description එකේ තියෙනවා links. ඒ කියන්නේ පළවෙනි පාඩමේ ඉඳලා links තියෙනවා. ඉතින් පළවෙනි පාඩමේ ඉඳලා හරියටම බලන් ඉන්න ඕනේ මේ වැඩසටහන හරියට තේරුම් ගන්න නම්. එකපාරට මේ වීඩියෝ එක බැලුවා කියලා මගේ අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඒකින්ද මොකද්ද කරන්න ඕනේ මගේ අලුත් යාළුවෝ? මුල්ම පාඩමේ ඉඳලා එන්න. මුල්ම පාඩමේ ඉඳලා බලාගෙන එන්න. එතකොට මගේ අලුත් යාළුවන්ට තේරෙයි කොහොමද අපි මේ වැඩසටහන කරන් යන්නේ කියලා. තේරුණා නේද? ඒ මතක් කිරීම කරේ මගේ අලුත් යාළුවන්ට. අනිත් එක තමයි grammar channel එක. ඉතින් grammar channel එකටත් ගිහිල්ලා Tamanට ව්‍යාකරණ මුල ඉඳන් ඒ කියන්නේ තේරෙන සිංහලෙන් ව්‍යාකරණ ටික ඉගෙන ගන්නත් පුළුවන් මගේ grammar channel එකට ගිහිල්ලා. ඉතින් ඒ grammar channel එකේ නම ඒ link හැම දෙයක්ම පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම මගේ යාළුවන්ට මම දෙන්නේ නොමිලේ. ඉතින් පුළුවන් තරම් ඉගෙන ගන්න, පුළුවන් තරම් දේවල් ඔලුවට දාගන්න try කරන්න. ඉතින් තමන්ගේ දරුවන්ට, තමන්ගේ යාළුවන්ට හැමෝටම මේ grammar channel එක ගැනත් කියන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔය පොඩි මතක් කිරීම ටික හොඳටම ඔළුවේ තියාගන්න ඕනේ මගේ යාළුවෝ. ඉතින් එහෙනම් දැන් අපි බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය ටික කියලා. How many sisters does your mother have? She has 2 sisters and both of them are married. Why do you learn English? There's no any special reason, but I want to be a fluent English speaker one day. When did you start learning English? Few months ago, I started doing it. Can you tell me the way of doing it? Open your mouth and talk with someone as you can. I know only 2 or 3 English words. So how can I talk with someone without a good vocabulary? Don't be afraid, I'll help you. Every day you come my home around 7:30 p.m. Then you can practice with me. It's a great opportunity for me. But you waste your valuable time because of me. I like to teach others what I have learnt. It's a good deed. I really admire you, my dear friend. One day I want to be a person like you. I know you are good at singing. That's one of your special innate talents. ඉතින් ඔන්න ඔය වාක්‍ය ටික තමයි අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තියෙන්නේ. දැන් මොකද්ද ඉතින් අපිට කරන්න තියෙන්නේ? මුලින් ඉඳන් බලමු මොනවද මේ වාක්‍ය කියලා. මොනවද මේ අලුත් වාක්‍ය වලින් අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. බලමු පළවෙනි වාක්‍ය මොකද්ද කියලා. පළවෙනියටම තියෙන්නේ How many sisters does your mother have? How many sisters does your mother have? තේරුණා නේද? ඔයාගේ අම්මට සහෝදරියන් කී දෙනෙක් ඉන්නවද කියලා තමයි අහන්නේ. How many කීයක්ද? ඉතින් මේ වගේ වාක්‍ය මම ඕන තරම් ඉස්සර පාඩම් වලින් කරලා තියෙනවා. නමුත් මේව කරන්නේ ඇයි? ආපහු මතක් කරන්න. තේරුණා නේද? How many sisters does your mother have? ඔයාගේ අම්මට සහෝදරියන් කී දෙනෙක් ඉන්නවද? දැන් ගොඩක් කට්ටිය අහනවා how many sisters does your mother has ද කියලා. has කියන එක දාන්න බෑ මේ does එකෙන් පස්සේ. මොකක්ද දෙන්න ඕනේ? How many sisters does your mother have? තේරුණා නේද? මේ have කියන එක තමයි does එකෙන් පස්සේ එන්න ඕනේ. තේරුණා නේද? ඔයාගේ අම්මට සහෝදරියන් කී දෙනෙක් ඉන්නවද කියලා. ඔයාගේ තාත්තට සහෝදරයන් කී දෙනෙක් ඉන්නවද කියලා අහන්නේ කොහොමද? How many brothers does your father have? කොහොමද? How many brothers does your father have? තේරුණා නේද මගේ යාළුවන්ට මේ ප්‍රශ්නේ අහන විදිය? හරි. එහෙනම් ඒකට උත්තරේ විදියට තියෙනවා She has 2 sisters. She has 2 sisters. ඇයට සහෝදරියන් දෙදෙනෙක් ඉන්නවා. She has 2 sisters and both of them are married. Both of them are married. ඒ කියන්නේ දෙන්නම විවාහකයිලු. කොහොමද කියන්නේ? She has 2 sisters. ඇයට සහෝදරියන් දෙදෙනෙක් ඉන්නවා
and ha සහ කියලා කියන්නේ සහ both of them are married. ඉතින් ඒ දෙන්නම විවාහකයිලු. තේරුණා නේද මගේ යාළුවන්ට ඒක කියන විදිය right? ඉතින් ඔය වාක්‍ය දැන් දික් කරලා තියෙන්නේ. තේරුණා නේද? right. එහෙනම් බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. Why do you learn English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? Why do you learn English? තේරුණා නේද? ඉතින් මේ ප්‍රශ්න අහනකොට හරියටම ඔය වචන ඕඩර් එක දැන් මගේ යාළුවෝ දැනගන්න ඕනේ. Why you do එහෙම නෙමෙයි. Why do you learn English? කොහොමද තියෙන්නේ? Why do you learn English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? ඇයි ඔයා maths ඉගෙන ගන්නේ? Why do you learn maths? තේරුණා නේද? අන්න ඒවා දැන් මගේ යාළුවෝ හොඳටම ඉගෙන ගන්න ඕනේ. ඊළඟ වාක්‍ය මොකද තියෙන්නේ? There's no any special reason. There's no any special reason. විශේෂ හේතුවක් නැහැ. There's no any special reason. There's no. ඒ කියන්නේ there is no කියන එක. There's no any special reason. But නමුත් I wanna be a fluent English speaker one day. Fluent speaker කියන්නේ හොඳට කතා කරන කෙනෙක් කියන එක right? Fluent English speaker කියන්නේ හොඳට ඉංග්‍රීසි කතා කරන්නෙක්. තේරුණා නේද? මට හොඳට ඉංග්‍රීසි කතා කරන කෙනෙක් වෙන්න ඕනලු කවදා හරි. තේරුණා නේද? But I wanna be a fluent English speaker one day. තේරුණා නේද මගේ යාළුවන්ට? එහෙනම් බලමු ඉක්මනට ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. When did you start learning English? When did you start learning English? ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගත්තේ කවද්ද කියලා අහන්නේ. When did you start learning maths? ඒ කියන්නේ ගණන් ඉගෙන ගන්න පටන් ගත්තේ කවද්ද? දැන් මේකේ තියෙන්නේ මොකද්ද? When did you start learning English? English ඉගෙන ගන්න පටන් ගත්තේ කවද්ද? තේරුණා නේද? අන්න ඒක කවද්ද? When did you start? කවද්ද පටන් ගත්තේ? දැන් මේක පටන් අරන් ඉවරයි. ඒකයි මේ did කියන එක දාන්නේ. When did you start learning English? තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් ඉක්මනට ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. Few months ago මාස කීපයකට පෙර ඒ කියන්නේ මාස කීපයකට ඉස්සෙල්ලා I started doing it. ඒ කියන්නේ මම ඒක කරන්න පටන් ගත්තා. තේරුණා නේද? Few months ago මාස කීපයකට ඉස්සෙල්ලා I started doing it. එය මම කරන්න පටන් ගත්තා. තේරුණා නේද? කලින් ඇහුවේ when did you start learning English? English ඔයා ඉගෙනීම කවද්ද පටන් ගත්තේ? Few months ago මාස කීපයකට කලින් few months ago I started doing it. මම ඒක කරන්න පටන් ගත්තා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය වගේ වාක්‍ය දැන් හොඳට මගේ යාළුවෝ තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් මේ හැම දෙයක්ම මම දෙන්නේ මගේ එක්ස්පීරියන්ස් එකෙන්. ඉතින් මම ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද? මම ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගත්තේ කොහොමද? ඉතින් මෙන්න මේ විදිහට තමයි මමත් ඉගෙන ගත්තේ. ඉතින් ඒ ගැන මට ගොඩක් ෂුවර්. අන්න ඒකයි ඉතින් මගේ යාළුවන්ගේ නොලෙජ් එකත් පුළුවන් තරම් උඩට ගන්න try කරන්නේ මෙන්න මේ සිස්ටම් එකෙන්. ඉතින් මම කරේ මේ විදිහට මට ෂුවර් මේ විදිහ. තේරුණා නේද? right. ඉක්මනට ඊළඟ එක බලමු. Can you tell me the way of doing it? Can you tell me the way of doing it? ඔයාට කියන්න පුළුවන්ද ඒක කරන විදිහ? මේකේ තියෙන්නේ ඒ කරන විදිහ ඔයාට කියන්න පුළුවන්ද මට? Can you tell me? ඔයාට මට කියන්න පුළුවන්ද the way of doing it? ඒක කරන විදිහ. The way of doing it. ඒක කරන විදිහ. Can you tell me? ඔයාට කියන්න පුළුවන්ද the way of doing it? ඒක කරන විදිහ ඔයාට මට කියන්න පුළුවන්ද? ඒ වාක්‍යයත් හොඳටම මගේ යාළුවෝ දැන් ඔළුවට දාගෙන තියෙන්න ඕනේ. right. ඊළඟ වාක්‍ය බලමු. Open your mouth. Open your mouth නෙමෙයි open your mouth. දන්නවනේ දැන් your නෙමෙයි your. Open your mouth. ඔයාගේ කට අරින්න and talk with someone. Talk with someone. කාත් එක්ක හරි කතා කරන්න. Open your mouth and talk with someone. කට ඇරලා තව කෙනෙක් එක්ක කතා කරන්න as you can. ඔයාට පුළුවන් විදිහට. Open your mouth and talk with someone. කට ඇරලා කාත් එක්ක හරි කතා කරන්නලු as you can. ඒ කියන්නේ ඔයාට පුළුවන් විදිහට. as you can කියන්නේ ඔයාට පුළුවන් විදිහට. තේරුණා නේද මගේ යාළුවන්ට? දැන් බලන්න ඔය වාක්‍ය දික් කරලා තියෙන විදිහ. දැන් මේ as you can කියන එක උනත් අයින් කරලා මේ වාක්‍ය කියන්න පුළුවන් නේ. Open your mouth and talk with someone. කට ඇරලා කාත් එක්ක හරි කතා කරන්න. දැන් මට ඕන ඔයාට පුළුවන් විදිහට as you can. තේරුණා නේද? ඉතින් මගේ යාළුවෝ දැන් දැක්ක නේද කොහොමද වාක්‍ය දික් කරන්න කියලා? මේ පොඩි දේවල් දාලා වාක්‍ය දැන් දික් කරන්න පුළුවන්. ඉතින් මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරනකොට මගේ යාළුවෝ පුළුවන් තරම් ස්පීඩ් එකනොත් දැන් කියන්න try කරන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් slow කියන්නේ නැතුව පුළුවන් තරම් දැන් ස්පීඩ් කියන්න try කරන්න. එතකොට මගේ යාළුවන්ට පුළුවන් open your mouth ඔහොම නැතුව මෙන්න මේ විදිහට open your mouth and talk with someone as you can. තේරුණා නේද? අන්න මේ විදිහට ස්පීඩ් එකේ කියන්න දැන් මගේ යාළුවෝ try කරන්න ඕනේ. මේවා කාටත් පුළුවන් දේවල්. ප්‍රැක්ටිස් කරොත් අනිවාර්යෙන් ඕන කෙනෙක්ට පුළුවන්. මේ මට විතරක් නෙමෙයි වෙන කාටවත් විතරක් නෙමෙයි මගේ යාළුවන්ට කාට වුණත් පුළුවන් මේ ස්පීඩ් එකෙන් කතා කරන්න. සාමාන්‍යයෙන් අපි දැන් සිංහලෙන් කතා කරනවා නේද? ඉතින් සුද්දෙක් සිංහලෙන් කතා කරනකොට මගේ යාළුවන්ට ඒ වෙනස තේරෙනව නේද? ඉතින් සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ස්ලෝ එකේ අමුතු විදිහට තමයි ඒගොල්ලෝ කතා කරන්නේ. ඉතින් අපිත් මේ තාම ඉංග්‍රීසි කතා කරන්නේත් අන්නේ විදිහට. ඉතින් අපි ස්පීඩ් එක පුළුවන් තරම් හදාගමු. ඒ ස්පීඩ් එක හදාගන්න කලින් ඉතින් අපි කරන්න ඕනේ මේ ඉංග්‍රීසි ටික ඇඟට දාගන්න එක. හොඳේ. ඊට පස්සේ පුළුවන් ස්පීඩ් එක හදාගන්න. මේ යන ගමන්ම ස්පීඩ් එකත් පුළුවන් තරම් හදාගන්න. Open your mouth and talk with someone as you can. තේරුණා නේද? හරි. ඊළඟ වාක්‍ය තියෙනවා I know only 2 or 3 English words. I know only 2 or 3 English words. ඒකේ තියෙන්නේ මම දන්නේ ඉංග්‍රීසි වචන දෙක තුනක් විතරයි. I know only. I know මම දන්නවා only
2 or 3 English words. ඒ කියන්නේ වචන දෙක තුනක් විතරයිලු මම දන්නේ. දැන් මේ only කියන වචනේ දාන්නත් මගේ යාළුවෝ හොඳටම පුරුදු වෙලා තියෙන්න ඕනේ. තේරුණා නේද? ඉක්මනට බලමු ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. So how can I talk with someone without a good vocabulary? So how can I talk with someone? කොහොමද මම වෙන කෙනෙක් එක්ක කතා කරන්නේ without a good vocabulary? ඒ කියන්නේ හොඳ වචන මාලාවක් නැතුව vocabulary. තේරුණා නේද? right. ඊළඟ වාක්‍ය බලමු. Don't be afraid. බය වෙන්න එපා. Don't be afraid. මගේ යාළුවන්ට මම මේ වාක්‍ය උගන්වලා තිනවා කලින්. Don't be afraid. I'll help you. මම ඔයාලට උදව් කරන්නම්. I'll කියන්නේ I will කියන එක. Don't be afraid. බය වෙන්න එපා. I'll help you. මම ඔයාලට උදව් කරන්නම්. ඊළඟ වාක්‍ය බලමු. Every day you come my home around 7:30 pm. Every day you come my home. හැමදාම මගේ ගෙදරට එන්නලු කීයටද? Around 7:30 pm. 7:30ට විතර පස්වරු ඒ කියන්නේ රෑ 7:30 විතර මගේ ගෙදරට එන්නලු 7:30 වගේ වෙනකොට මගේ ගෙදරට එන්න කියලා කියන්නේ. තේරුණා නේද මගේ ළොන්ට? right. ඊළඟ වාක්‍ය බලමු. Then you can practice with me. Then you can practice with me. ඒ කියන්නේ එතකොට ඔයාට මාත් එක්ක පුහුණු වෙන්න පුළුවන්. practice කරන්න පුළුවන්. තේරුණා නේද? Then you can practice with me. එතකොට ඔයාට මාත් එක්ක පුහුණු වෙන්න පුළුවන්. ඔයාට මාත් එක්ක practice කරන්න පුළුවන්. ඔයා 7:30ට එන්නලු ආවම practice කරන්න පුළුවන්ලු. එතකොට ඔයාට practice කරන්න පුළුවන්. කොහොමද කියන්නේ? Then you can practice with me. Then එතකොට you can practice with me. ඔයාට පුළුවන් මාත් එක්ක පුරුදු වෙන්න. තේරුණා නේද? right. ඊළඟ වාක්‍ය බලමු. It's a great opportunity for me. It's a great opportunity for me. Great opportunity ඒ කියන්නේ විශාල අවස්ථාවක්. ඒ කියන්නේ ලොකු අවස්ථාවක් කියන එක. right. තේරුණා නේද? It's a great opportunity for me. ඒක මට ලොකු අවස්ථාවක් කියලා තමයි ඒකෙන් කියන්නේ. ඉතින් මේ වගේ වාක්‍යයක් දැන් මොනවා හරි දෙයක් කිව්වහම මොනවා හරි දෙයක් යාළුවෙක් කිව්වහම කියන්න. ඒක මට ලොකු අවස්ථාවක්. It's a great opportunity for me. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඉක්මනින් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා බලමු. But you waste your valuable time because of me. But you waste. නමුත් ඔයා නාස්ති කරගන්නවලු your valuable time. ඔයාගේ වටිනා කාලය because of me. ඉතින් මගේ යාළුවෝ බලන්න දැන් කොහොමද මේ වාක්‍ය දික් කරලා තියෙන්නේ කියලා. But you waste your valuable time. නමුත් ඔයා ඔයාගේ වටිනා කාලය නාස්ති කරගන්නවලු because of me. මම හින්දා. තේරුණා නේද? ඉතින් ඔය වගේ වාක්‍ය දැන් තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න. වාක්‍ය පුළුවන් තරම් දැන් දික් කරන්න උත්සාහ කරන්න. ඉතින් මේ දික් කරන්න යනකොට වැරදුනාට කමක් නැහැ. වැරදි විදිහටවා දික් කරන්න ගියට කමක් නැහැ. මොකද මුලින්ම කරන්න ඕනේ try කරන එක. මොකද ඔයා try කරොත් තමයි ඔයාට උඩට යන්න පුළුවන්. තේරුණා නේද මගේ යාළුවන්ට? ඒකින්ද හරියටම ඉගෙන ගන්න මේ වාක්‍යයක් දික් කරන්නත් වැරදි අපි කොහොම හරි මේ දේ ඉගෙන ගමු. තේරුණා නේද මගේ යාළුවන්ට? හරි. ඉක්මනට ඊළඟ වාක්‍ය බලමු. I like to teach others what I have learned. I like to teach others. මම අනිත් කට්ටියට උගන්වන්න කැමතිලු. මොනවද උගන්වන්න කැමති? What I have learned. ඉතින් බලන්න මේ වාක්‍ය කොහොමද දික් කරලා තියෙන්නේ කියලා. I like to teach others. මම කැමතිලු අනිත් කට්ටියට උගන්වන්න. I like to teach others. What I have learned. I have learned. මම ඉගෙනගෙන තියෙන දේවල්. What I have learned. මම ඉගෙනගෙන තියෙන දේවල් මම කැමතිලු අනිත් කට්ටියට උගන්වන්න. තේරුණා නේද? I like to teach others. I like to teach others what I have learned. ඒ කියන්නේ මම ඉගෙනගෙන තියෙන දේවල් මම අනිත් කට්ටියට උගන්වන්න කැමතිලු. තේරුණා නේද? මේ what කියන එකෙන් තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. I like to teach others. අනිත් කට්ටියට උගන්වන්න කැමති. What I have learned. මම ඉගෙනගෙන තියෙන දේවල්. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය විදිහට වාක්‍යයක් දික් කරන්න දැන් try කරන්න ඕනේ. right. ඊළඟ වාක්‍ය මොකක්ද කියලා බලමු. It's a good deed. It's a good deed. ඒක හොඳ ක්‍රියාවක්. It's a good deed. ඒකත් හොඳ වාක්‍යයක්. ඉතින් ඕවත් හොඳට මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. ඉතින් මට පොඩි දෙයක් දැන් මගේ යාළුවන්ට කියන්න මතක් වුණා. බලන්නකෝ ඉස්සලා වාක්‍යය තිබ්බේ I like to teach others what I have learned. I like to teach others what I have learned. ඉතින් ඕක තමයි තිබ්බේ. සමහරක් යාළුවන්ට හිතෙන්න පුළුවන් මේ learned ආවේ කොහොමද what එක ආවේ කොහොමද එතනට ඔහොම කියලා right. ඒව හිතන්න යන්න එපා. මම මේ දෙන දේ විතරක් මගේ යාළුවෝ හොඳටම ඔළුවට ගන්න. මොකද ඉස්සරහදී මගේ යාළුවන්ටම තේරෙයි මේව හැදුනේ කොහොමද කියලා. ඒකෙහිඳ මේව ගැන වැඩි හිතන්න යන්න එපා. මෙතනට learned ආවේ කොහොමද what ආවේ කොහොමද? ඉතින් මේව අපිට තේරෙන්නේ නැහැ නේ මේ grammar ද. හරි. ඕවා හිතන්න යන්න එපා. තේරුණා නේද? ඉතින් ඔය ටික හොඳට practice කරන්න. තේරුණා නේද? ඕවා ඉස්සරහට මම හැම දෙයක්ම කියලා දෙන්නම් පොඩ. තේරුණා නේද? දැන් ඕවා හිතන්න එපා. grammar ගැන නම් පොඩ්ඩක්වත් මගේ යාළුවෝ හිතන්න එපා. මොකද grammar ගැන හිතුවොත් මේක අපිට කවදාවත් කරන්න වෙන්නේ නැහැ. ඉතින් සමහරක් යාළුවෝ මගෙන් අහනවා දැන් මේ spoken english වලට මම කියනෝනේ මේ grammar ඉගෙන ගන්න ඕනේ නැහැ කියලා. ඉතින් එහෙනම් ඇයි ඔයා grammar YouTube channel එකක් වෙනම හදලා තියෙන්නේ කියලා. ඉතින් මගේ යාළුවන්ට කියන්න ඕනේ මේ grammar channel එකක් හදලා තියෙන්නේ ගොඩක්ම විභාග සඳහා. දැන් මගේ යාළුවෝ දන්නවා O level A level ඒ වගේ කරන දරුවෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට ගොඩක්ම ඕන දෙයක් තමයි මේ grammar කියන දේ. ඉතින් ඒ විභාග වලට ඉතින් තව කෙනෙක් මේ ඉංග්‍රීසි මේ grammar පැත්ත
තාත්තත් හොඳට ඉගෙන ගන්න කැමති නම් ඒගොල්ලන්ටත් ඒක බලන්න පුළුවන්. ඉතින් මේ ස්පෝකන් ඉංග්‍රීසි නැත්තම් මේ ඉංග්‍රීසි කතනය කියන දේ ඉගෙන ගන්න නම් කවදාවත් මේ ග්‍රැමර් ඕන වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඉංග්‍රීසි කතා කරන්න කවදාවත් මේ ග්‍රැමර් කියන දේ අවශ්‍ය වෙන්නේ නැහැ. තේරුණා නේද? right. මොකද අපි බලපු වාක්‍ය it's a good deed. ඒක හොඳ ක්‍රියාවක් කියන එක. right. ඊළඟ වාක්‍ය බලමු. I really admire you. I really admire. අගය කරනවා කියන එක. I really admire you. මම ඇත්තටම ඔයාව අගය කරනවා. My dear friend. මගේ යාළුවා. I really admire you my dear friend. මගේ යාළුවා මම ඔයාව ගොඩක් අගය කරනවා. තේරුණා නේද? right. ඊළඟ වාක්‍ය මොකද්ද කියලා බලමු. One day I want to be a person like you. One day I want to be a person like you. ඔයා වගේ කෙනෙක්, ඔයා වගේ person කෙනෙක්, ඔයා වගේ පුද්ගලයෙක් වෙන්න ඕනලු දවසක මට. ඒ කියන්නේ මට දවසක ඔයා වගේ කෙනෙක් වෙන්න ඕනේ කියන එක. One day දවසක I want to be a person like you. I want කියන්නේ I want කියන එක. I want to be a person like you. ඔයා වගේ පුද්ගලයෙක් මට දවසක වෙන්න ඕනේ. ලස්සන වාක්‍යයක්. right. ඊළඟ වාක්‍ය බලමු. I know you are good at singing. I know you are good at singing. මම දන්නවා ඔයා සින්දු කියන්න දක්ෂයි කියලා. I know you are good at dancing. මම දන්නවා ඔයා නටන්න දක්ෂයි කියලා. I know you are good at cooking. මම දන්නවා ඔයා උයන්න දක්ෂයි කියලා. ඉතින් මේ දක්ෂතාවය කාගේ වුණත් කියන්න පුළුවන් මේ at කියන එක දාලා. I know you are good at singing. I know you are good at singing. ඔයා සින්දු කියන දක්ෂයි කියලා මම දන්නවා. I know you are good at singing. ඉතින් අන්න ඒ විදිහට වාක්‍ය මගේ යාළුවෝ දැන් පොඩ්ඩක් ස්පීඩ් එකේ තව කෙනෙක්ට කියන්න පුරුදු වෙන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? එහෙනම් ඉක්මනට ඊළඟ වාක්‍ය බලමු. That's one of your special innate talents. innate කියන්නේ මේ සහජ කියන එක. innate talents කියන්නේ born talents කියලාත් කියනවා වලට. තේරුණා නේද? ඒ කියන්නේ සහජ හැකියාවන්, සහජ දක්ෂතාවයන් කියන එක. තේරුණා නේද? ඒක ඔයාගේ එක විශේෂ සහජ හැකියාවක්. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මගේ යාළුවන්ට අද මට කියලා දෙන්න තියෙන්නේ. එකම දේ කරන්න ඕනේ මෙන්න මේ වාක්‍ය ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න. ගිය සතියේ දුන්න වාක්‍ය ටික හොඳට ප්‍රැක්ටිස් නැත්තම් මේක කරන්න එපා. මොකද්ද කරන්න ඕනේ? මුලින්ම ගිය සතියේ වාක්‍ය ටික ප්‍රැක්ටිස් කරන්න. ඊළඟට තමයි මේ ටික හරියට මගේ යාළුවෝ කරන්න ඕනේ. තේරුණා නේද? හරියට කරොත් මගේ යාළුවන්ට ඉක්මනින් ගොඩ යන්න පුළුවන්. ඒ කියන්නේ ඉක්මනින්ම මේ ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න පුළුවන්. තේරුණා නේද මගේ යාළුවන්ට? මටත් ඕනේ ඒ ටික කරවන්න මගේ යාළුවන්ට. තේරුණා නේද? ඔයා ඉංග්‍රීසි කතා කරොත් තමයි මටත් ගොඩක් සතුටු වෙන්න පුළුවන්. ඒක හින්දා හොඳට ප්‍රැක්ටිස් කරන්න. හොඳට තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න. තව කෙනෙක් නැත්තම් මොකද කරන්න ඕනේ? තනියෙන් හරි ප්‍රැක්ටිස් කරන්න තව කෙනෙක් හම්බ වෙනකම්. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මම හිතනවා මගේ යාළුවෝ හැමෝම හොඳටම ඔය දේවල් ටික ඔලුවට ගන්න ඇති කියලා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට කියන්න තියෙන්නේ. හරියට ප්‍රැක්ටිස් කරන්න, හොඳටම ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉක්මනට අපි එහෙනම් ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.